ඔන්න අද මම ඔයාලට ලේසියෙන්ම හදාගන්න පුළුවන් මෙන්න මේ මල් පුකුර අරගෙන ආවා. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. වෙනද විදියටම මේ නිර්මාණයට ගන්න කොළවල ප්‍රමාණයත් මම වීඩියෝ එකේ දාලා තියෙනවා. මුලින්ම අපි මලේ නටුව හදාගන්නේ කොහොමද කියලා බලමු. මලේ නටුව හදාගෙන ඉවර වෙලා අපි මල හදන්න පටන් ගමු. මම දැන් මේ හදන්නේ මලේ මැද කොටස. ඊළඟට මම මලේ පෙති ටික හදාගන්න මේ වගේ පොඩියට කපාගත්ත රවුම් 4ක් පාවිච්චි කරනවා. ඒ ගත්ත රවුම් ටික අපි මේ විදිහට අලව ගමු. ඔයාලටත් පුළුවන් මේ නිර්මාණය හදලා ඔයාලගේ නිර්මාණ එකතුවට මේ නිර්මාණය එකතු කරගන්න. මම හිතනවා අද කියලා දුන්න නිර්මාණයට ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න කමෙන්ට් කරන්න එපා.
තාමත් ඔයාලා මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මම ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.